Rashi's Cookery. හයි කොහොමද? මොනවද ඔයාලා රෂීස් කුකරි YouTube channel එකට මම සාදරයෙන් පිළිගන්නවා. අද මම වෙනද විදියටම ඉතාමත්ම රසවත් කෑමක් තමයි හදන්නේ. මම අද හදන්න යන්නේ රසම රස බනාන පොඩින් එක. ඔයාලට මේක නිවසේදීම හදාගෙන කන්න පුළුවන් ඉතාමත්ම රසවත් කෑම. අපි බලමු කොහොමද මේ රසම රස බනාන පොඩින් එක හදන්නේ කියලා. සහ මම ඔයාලට පෙන්නන්නම් මේකට අපිට අවශ්‍ය වෙන මුද්‍රව්‍ය මොනවද කියලා. අපිට අවශ්‍ය නම් මේ විදිහට කෙසෙල්, ඒ වගේම සීනි, fresh milk, ඒ වගේම බිත්තර දෙක. දැන් මම මුලින්ම මේ විදිහට කෙසෙල් ටික අරගෙන සීන් කෑලි වලට භාජනයකට දාගන්නවා. මම කෙසෙල් ගෙඩි 3ක වගේ ප්‍රමාණයක් තමයි ගත්තේ. කෙසෙල් ගෙඩි 3කින් ඔයාලට සාමාන්‍යයෙන් 5 දෙනෙක් 6 දෙනෙකුට වගේ කන්න පුළුවන් ප්‍රමාණයක් තමයි මේකෙන් හදාගන්න පුළුවන්. දැන් මම මේකට බිත්තර දෙකකුත් එකතු කරගන්නවා. බ්ලෙන්ඩර් ජාර් එක අරගෙන මම කෙසෙල් සහ බිත්තර ටික මේකට එකතු කරගන්නවා. ඒ වගේම මම මේකට fresh milk ටිකකුත් එකතු කරගන්නවා. ඒ වගේම සීනි මේස හැන්දක ප්‍රමාණයකුත් එකතු කරගන්නවා. දැන් මම මේක බ්ලෙන්ඩ් කරගන්නවා. මෙතන මම බ්ලෙන්ඩ් කරගත්ත මගේ බනාන ටික මෙන්න මේ වගේ පදමක් වෙනකම් ඔයා මේක හොඳින් ග්‍රයින්ඩ් කරගන්න. ඊට පස්සේ දැන් මේ විදියට පෑන් එකක් ලිපේ තියලා මම මේකට වතුර ටිකක් දාගන්නවා. සීනි කැරමල් එක තමයි අපිට මේ වෙලාවේදී හදාගන්න අවශ්‍ය වෙන්නේ. ඒ නිසා මම මේකට සීනි මේස හැඳි 3ක වගේ ප්‍රමාණයක් එකතු කරගන්නවා. සීනි එක මේ විදියට ටිකක් හැඳි ගා ගන්න. ඔයා මේ සීනි කැරමල් එක ලිපේ තියලා සාමාන්‍යයෙන් විනාඩි 3ක් 4ක් වගේ වෙලාවක් තියාගත්තම ඇති. නූල ඇදෙන පදමට ගන්න අවශ්‍ය වෙන්නේ නැහැ. සාමාන්‍යයෙන් මේ වගේ පදමක් තිබ්බම ඇති. මම මේ කැරමල් එක මගේ පුඩින් එක දාගන්න අවශ්‍ය භාජනයට දාගන්නවා. දැන් මම කැරමල් එක දාගෙන ඉවරයි. දැන් මම ග්‍රයින්ඩ් කරගත්ත මික්ස්චර් එකත් මේ කුඩින් දාගන්නවා. මේක දාලා අපි මික්ස් කරගන්නේ නැහැ. මේ විදිහටම දාලා තියාගන්න ඕනේ. දැන් අපි මේක විනාඩි 10ක් 15ක් වගේ වෙලාවක් වාෂ්පෙන් තඹ ගන්න ඕනේ. ඒකට මම රයිස් කුකර් එකේ ස්ටීමර් කොටස තියලා එක පියනකින් වහලා විනාඩි 5ක් වගේ වෙලාවක් තියා ගන්නවා. ඇතුලේ උෂ්ණත්වය අපි ටිකක් වැඩිපුර ගන්න ඕනේ. ඒ නිසා තමයි මම වහලා තියාගත්තේ. දැන් මම මේක ඇරලා මගේ පුඩින් එක තියා ගන්නවා. අපි මේක විනාඩි 15ක් වගේ ස්ටීම් කරගමු. මේ විනාඩි 15කට පස්සේ හොඳට ස්ටීම් වෙලා තියෙන්නේ. දැන් මම මේක ෆ්‍රිජ් එකේ සාමාන්‍ය කොටසේ විනාඩි 30ක වගේ වෙලාවක් තියා ගන්නවා. මේ මම ෆ්‍රිජ් එකෙන් එළියට ගත්තට පස්සේ මම මේක අනිත් පැත්ත දාගන්නවා. මේ තියෙන්නේ අවසානයේදී මම හදාගත්ත රසම රස බනාන පුඩින් එක. ඔයාලටත් පේනවා ඇති මේක ගොඩාක් රස පාටයි. මේකට බබාලු නම් ගොඩාක් කැමති වෙයි. මොකද මේකේ අමුතුම රසයක් තමයි තියෙන්නේ. ඔයාලත් අනිවාර්යෙන්ම හදන්න. ඔයාලා මගේ වීඩියෝ එකට කැමති නම් අනිවාර්යෙන්ම ලයික් එකක් දාන්නත් අමතක කරන්න එපා. ඒ වගේම ඔයා තාමත් මගේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න. ඒ වගේම ඔයාගේ යාළුවෝ අතර share කරන්නත් අමතක කරන්න එපා. මගේ වීඩියෝ එක බලපු ඔයාලට ගොඩාක් ස්තුතියි. ඊළඟ දවසේ අපි තවත් රසවත් රෙසිපි එකකින් හමු වෙමු.